ඔයාලට කොහොමද නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ වෙනස්ම විදිහේ බෑන්ඩ් අයිටම් එකක්. අපි අද බලමු කොහොමද ඒක හදන්නේ කියලා. ඉතින් මේකට ඕනි වෙනවා 3-inch elastic printed ribbon එක. මේක සෙන්ටිමීටර් 42ක් දිගට තමයි මම ගත්තේ. ඊට පස්සේ වෙන මේ විදිහට දෙකට නවලා ඒ දෙකට නවන පාරේ පේන්නේ නැති නිසා තමයි මම පෑනකින් ඇඳගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට දෙකට නවලා ඊට පස්සේ ඒ ඉර හදාගෙන ඉවර වෙලා ඊට පස්සේ මම මේක පෑනකින් ඇඳ ගන්නවා. මොකද එතකොට මට අලව ගන්න ලේසි. මේ විදිහට පෑනෙන් මම ඇඳගෙන ඉවර වෙලා ඊට පස්සේ මේ පෑන් ඉර දිගේ මම B6000 glue gum එකෙන් මෙන්න මේ විදිහට ගම් දෙපැත්තට හිටන විදිහටම ගා ගන්න ඕනේ. ඊට පස්සේ ඔන්න මම දැන් ගාගෙන ඉවරයි. මෙන්න මේ විදිහට එක පැත්තක් නවා ගන්න ඕන අර ඉර උඩට සමපාත වෙන විදිහට. මේ වගේම අනිත් පැත්තත් නවා ගන්න ඕනේ. ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති මම බෝ එක මහන්නෙමත් නැතුව B6000 ගම් එක පාවිච්චි කරලා ඇලෙව්වා. ඊට පස්සේ මම මේකේ උඩ කොටසත් අලව ගන්න තමයි දැන් හදන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අයිනිමත් නැතුව මැදට වෙන ගම් ටික ගා ගන්න ඕනේ. ගාලා ඊට පස්සේ තද කරලා අලව ගන්නවා. එකපාරටම ඇලවෙන්නේ නැහැ කියලා ඔයාලා දන්න නිසා ඔයාලට පුළුවන් මේකට ක්ලිප් එකක් ගහලා ටිකක් තද කරලා තියන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම ඒක ගැලවෙන්න බලන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදියට ඔයාලා දෙපැත්තෙම ගම් ගාලා හොඳට අලව ගන්න ඕනේ. අලවලා ඊට පස්සේ ක්ලිප් දෙකකින් හොඳට ශක්තිමත් වෙන්න ටිකක් තියලා තියන්න. ඊට පස්සේ මේකට ඕනි වෙනවා මෙන්න මේ soft padding. ඉතින් මෙන්න මේ padding එක තමයි මම දැන් ඇතුළට දාන්න හදන්නේ. ඔයාලට ඉතින් බලා ගන්න පුළුවන් මම මේ padding එක දාද්දී මම එක පැත්තක් අලවගෙන ඉවරයි. ඉතින් ඒක දැන් හොඳටම ඇලවිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඊට පස්සේ padding ටික ඇතුල් කරනවා. ඇතුල් කරලා ඊට පස්සේ මම අඩු හිස්තැන් බල පුරවනවා. පුරවල ඉවර වෙලා අනිත් පැත්තත් මම ගම් ටිකක් ගාලා අලව ගන්නවා. මම දැන් බෝ එකට පැඩින් ටික පුරවගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදියට මේ සයිඩ් එකත් ගම් ගාලා අලව ගන්න ඕනි. ඉතින් ඔයාලට පුළුවන් මේකට B6000 පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාලට glue gun එකකිනුත් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට ගම් ගාගෙන ගිහිල්ලා ඔයාලා ටිකක් තද වෙනකන් ටිකක් අල්ලන් ඉන්න ඕනේ. නැත්නම් මේක ගැලවෙන්න බලනවා. ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම ටිකක් ඇලවෙනකන්වත් අල්ලගෙන ඉන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම මේ කොටස හදාගෙන ඉවරයි. ඉතින් මේක ඇලවුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ ක්ලිප් තුන ගලවලා අයින් කරන්න. ඔයාලට ඊට පස්සේ මේ විදිහටම තමයි අනිත් පැත්තත් හදාගන්නේ. ඔන්න ඔයාලට පේනවා ඇති මම දැන් බෝ එක හදාගෙන ඉවරයි.
ඊට පස්සේ මම මේක තව ලස්සන කරගන්න චූටි බෝ එකක් හදාගන්න තමයි දැන් හදන්නේ. ඉතින් එකමාරේ ක්‍රොස් ග්‍රේන් ඩොට් රිබන් එකේ කෑල්ලක් තමයි මම මේ කපාගෙන තියෙන්නේ. ඉතින් ඒක සෙන්ටිමීටර් 26ක් දිගට තමයි මම ගත්තේ. මේ තියෙන්නේ ලයිටර් එක. ඉතින් ඒකෙන් පුළුවන් ඔයාලට මේ දෙපැත්ත නූල් ඇදෙනාට පුච්ච ගන්න. ඊට පස්සේ අර මම කලින් නැවුවා වගේම මේකත් නෝමල් බෝ එකක් හදන විදියටම දෙකට මැදින් නවාගෙන ඊට මත සමපාත වෙන විදියට මේ රිබන් කොටස් දෙක එකට තියලා මහ ගන්න තමයි දැන් මම හදන්නේ. ඔන්න දැන් ඔයාලට පේන්න වෙත්තේ මම මගේ බෝ කොටස මහගෙන ඉවරයි. ඊට පස්සේ මේ නූල් කොටස මම පතුරෙන් කපලා අයින් කරනවා. දැන් මම ලොකු බෝ එක මහගන්න තමයි යන්නේ. ඒකත් මේ වගේම තමයි අපි අර ගම් ගාපු ඉර දිගේම. ඔයාලට මතකනේ මම පෑන් දෙකක් ඇඳා අන්නේ ඉර දිගේම තමයි මම මේ දැන් මහගෙන යන්නේ. ඕන ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට නූල මූටු කරලා ඊට පස්සේ නූල කීප වතාවක්ම බෝ එක වටේට ඔතා ගන්න ඕනේ. ඊට පස්සේ චූටි බෝ එකත් මේක උඩින් තියලා ඔයාලට පුළුවන් මේකට ගම් ටිකක් ගාලා අලව ගන්න. එහෙම නැත්නම් චූටි බෝ එකත් ඒකටම තියලා නූල පොඩ්ඩක් ඒක වටේ උතන්න පුළුවන්. ඉතින් මම හිතනවා ගම් ටිකක් ගාලා නූල එතුවනම් ගොඩක් හොඳයි කියලා. මොකද බෝ එක එහෙම වෙන්න බලන්නේ නැති නිසා. ඊට පස්සේ ඔයාලා මේක ගැටයක් දාගන්න ඕන මහගෙන ඉවර වෙලා. ඔන්න දැන් උඩ බෝ කොටස නම් මහලා ඉවරයි. ඊට පස්සේ මේකට ඕනි වෙනවා වෙල්බෝ කවර් බෑන්ඩ් එක. ඉතින් මේක ගොඩක්ම සොෆ්ට් බෑන්ඩ් එකක්. ඉතින් ඊට පස්සේ මේ බෝ එක මේ බෑන්ඩ් එකට තියලා මහගන්න තමයි දැන් මම හදන්නේ. ඔයාලට පුළුවන් මේක ගම් ටිකකුත් ගාලා ඕනි නම් මහගන්න. මොකද එතකොට ශක්තිමත් භාවය වැඩි නිසා. ඊට පස්සේ මෙන්න මේ විදියට බෑන්ඩ් එක වටේ කීප සැරයක්ම බෝ එකක් තියලා ඔතාගෙන යන්න පුළුවන්. බෝ එකයි බෑන්ඩ් එකයි එකට තියලා ඊට පස්සේ අපි ගැටයක් දාගන්න ඕනේ. ගැටේ දාගෙන ඉවරලා දැන් ඉතින් ඔයාලට පේනවා ඇති මේක එහෙම වෙන්නේ නැහැ. ඔයාලට තව එහෙම වෙනවා කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් ඒක දෙපැත්ත ගම් ටිකක් ගාලා අලව ගන්න. ඉතින් මේ තියෙන්නේ අඟල් කාලේ සැටින් රිබන් එක. මම ඊට කලින්
මෙන්න මේ බෝ එක මැද මෙන්න මේ කාලවගෙන ඉන්නවා. වීඩියෝ එක කරන අතරේ ඉතින් මම අඩි චූටි දෙයක් කියන්නම්. මේ නිර්මාණ කරන්න අවශ්‍ය බඩු ඔයාලට නිහාරා ක්‍රාෆ්ට් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ දාලා තියෙන්නේ මගේ WhatsApp නම්බර් එක. ඉතින් කැමති අයට පුළුවන් මගෙන් ඔයාලට අවශ්‍ය බඩු මිලදී ගන්න. මෙන්න මේ විදියට ඊට පස්සේ බෑන්ඩ් එකයි බෝ එකයි එකට තියලා මෙන්න මේ කාලේ සැටින් එක. එහෙම නැත්නම් බේබි රිබන් කියලා කියනවා. ඉතින් ඒක ඔත්තා ගන්නවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකට 1cm ග්‍රොස් ග්‍රේන් රිබන් එකම පාවිච්චි කරන්න. ඊට පස්සේ දැන් ඉතින් ඔයාලට පේනවා නේද? ටිකක් එහෙම වෙනවා වගේ කියලා. ඉතින් ඒකට තමයි මම මේ දෙපැත්තේ බෑන්ඩ් එකයි බෝ එකයි තියලා ගම් ටික ගන්න. එතකොට ඒක එහෙම වෙන්න බලන්න හයියට තියෙනවා ඇලපිලා. මොකද උඩ බෝ කොටස ටිකක් බරයි පැඩින් පිරෙව්වට පස්සේ. ඊට පස්සේ මම මේකට ගන්නවා චූටි ක්ලිප් දෙකක් හදන්න. ඉතින් ඒ ක්ලිප් දෙකත් අර උඩ බෝ එක හදපු විදියටම තමයි ගන්නෙ. හැබැයි සයිස් එක ටිකක් අඩු කරලා. කලින් සයිස් එක ගත්තේ මම සෙන්ටිමීටර 26. ඉතින් මේක 17ක් දිගට තමයි මම අරගෙන තියෙන්නේ. ඉතින් මේකත් එකමාරේ ග්‍රොස් ග්‍රේන් ඩොට් රිබන් එක. ඉතින් ඒකත් නූල් ඇදෙනවට මේ විදියට දෙපැත්තම පුච්ච ගන්න ඕනේ. පුච්චගෙන ඉවර වෙලා ඉතින් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි මගෙන් කොහොමද සරලම ආකාරයට බෝ එකක් හදන්නේ කියලා. ඉතින් ඔයාලට ඉතින් මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ සරලම බෝ එකක්. ඇත්තටම මේක ඕනෙම කෙනෙක්ට උනත් හදාගන්න පුළුවන්. ඉතාමත්ම ඉක්මනින් අඩු කාලයකින් හදන්න පුළුවන් ලේසිම බෝ එකක් තමයි මේ. ඉතින් ඔයාලට මේ බෝ එක කැමති පැටර්න් එකකට දාලා පාවිච්චි කරන්නත් පුළුවන්. මේක ඩබල් ලේයර් කරලා වෙනස් විදියට හදන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන තනි බෝ එක. ඒකට ඔන්න මම කලින් රිබන් එක කිව්වා මේ තියෙන කාලි සැටින් රිබන් එක. එහෙම නැත්නම් බේබි රිබන් එක. ඊට පස්සේ අර නූල් පාර නොපෙනෙන්න මම මේ බේබි රිබන් එක බෝ එක වටේ ඔතාගෙන යනවා. ඉතින් මේ බෝ එක දැන් මම කට්ටට තියලා සම්බන්ධ කරනවා. ඉතින් ඒකට ගම් ටිකක් ගහලා ඔයාලට පේනවා ඇති මම මොකද්ද කරේ කියලා. ඉස්සෙල්ලම බෝ එක වටේ රිබන් එක කොත්තලා කීප වතාවක්ම ඊට පස්සේ තමයි කට්ටට තියලා ඒක වටේ දෙකම එකතු වෙන විදියට බෝ එක එතුවේ. ඔන්න ඉතින් මමගේ ක්ලිප් එක හදලා ඉවරයි. ඉතින් මේකට ඔයාලට පුළුවන් මැදට පර්ල් එකක් කලවන්න, එහෙම නැත්නම් ඕනමන්ට්ස් එකක් කලවන්න, කැමති බොත්තමක් කලවගන්න ඒකට පුළුවන්. ඉතින් මේ වගේ බෝ මම දෙකක් හදා ගන්නවා. මොකද සාමාන්‍යයෙන් බෑන්ඩ් එකකට ක්ලිප් දෙකක් ඕනි කරන නිසා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මම හදාගනිපු ක්ලිප් දෙක. ඉතින් ඔයාලට පොඩි අඩුවක් වගේ පේනවා ඇති බෑන්ඩ් එක හරි පාළුයි කියලා. ඉතින් ඔයාලට පුළුවන් බෑන්ඩ් එක මැදට අලව ගන්න ඕනමන්ට්ස් එකක්. මම මේ කටු දෙක කාඩ් එකේ රඳවල ඉවර වෙලා ඊට පස්සේ බෑන්ඩ් එකට ඕනමන්ට් එකක් සෙට් කරනවා. wow ඔන්න ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම හදාගනිපු බෑන්ඩ් දෙකක්ම. ඉතින් ඒකට හරියන ක්ලිප් සෙට් දෙකකුත් මම බෑන්ඩ් එකත් එක්කම තියලා තියෙනවා. ඉතින් ඔන්න ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන නිර්මාණ කරන්න නම් අනිවාර්යයෙන්ම නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකත් subscribe කරලා ටිකට මාත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. අදට මම යනවා. ඔයාලට සුබ දවසක්. bye bye.